අහම්බෙන් අවේලාවේ පැමිණෙන අහේතුක වසන්තයකට බොහෝ දිගු වූ ගිම්හාන දහසක් පැරදවිය හැකි වග පසක් කර දුන්නේ නුඹය. අතහැර දැමූ කටු පඳුරක වුව යළි මල් පිපෙන්නට හැකි වග ඔප්පු කර පෙන්වූයේ නුඹය. නිමා නොවෙතැයි සිතන දිගු රැයක් අවසනද කෙසේ හෝ හිරු නැගෙන වග කියා දුන්නේ නුඹය. සියල්ලටම අවැසි ඉවසීම පමණක් වගත් ජීවිතයකට ප්‍රාතිහාර්යයන් ප්‍රාදුර්භූත වන්නේ නොපැතූ ලෙස වගත් අවසන මම වටහා ගතිමි. ඉතින් වස්සානයට පසුව මා වෙතට එන වසන්ත කාර්තුව නුඹව ප්‍රේමණීයම සැඳෑවක බදා වැළඳ ගමි.